ඔයා කවදාද හිතලා තියෙනවද ස්කූටර් එකකුයි බයික් එකකුයි ක්‍රොස් කරලා පැටි එකක් හදුවොත් කොයි වගේද කියලා? ඒක මෙන්න මේ වගේ වෙයි. මේ තියෙන්නේ 2019 Honda Navi එක. ඔබේ වාහන සීන් සබෑ කරන එක්කම සෙවන රියසෙවන YouTube channel එකකින් අද රිවිව් කරන මේ මෝටර් සයිකල් එක නෑ මේ ස්කූටර් එක මේ ස්කූටර් සයිකල් එක ඉස්සෙල්ලාම ආවේ 2016. මේකේ තියෙන ස්කූටර් වලටයි ඔටෝ ගියර් නැත්නම් CVT type gear box එකක්. එන්ජින් එකත් Honda ස්කූටර් වල එන 109.19cc 4-stroke fan cooled engine එක. මේ එයා කූල් එන්ජින් එකට ෆෑන් එකක් දාන්න ඕනේ. මොකද මේ බයිකේ රයිඩ් කරද්දී පුලම් පාර එන්ජින් එකට ඩිරෙක්ට් වදින්නේ නැති නිසා. ඉතින් මේ එන්ජින් එකේ throttle එක ෆුල් කරකෙව්වම ඔයාට හෝස් පවර් 8ක උපරිම බලයක් වගේම නිව්ටන් මීටර් 8.94ක උපරිම ටෝක් එකක් එන්ජොයි කරන්න පුළුවන්. මේකේ ඉස්සරහට ස්කූටර් සයිස් ටෙලිස්කෝපික් ෆෝක්ස් සහ පිටිපස්සට ස්ප්‍රිං ලෝඩඩ් හයිඩ්‍රොලික් ටයිප් මොනොෂොක් සස්පෙන්ෂන් එකක් තියෙනවා. මේකේ තියෙන මෝටර් ටයිප් ergonomics. ඒ කියන්නේ මේක වාඩනාමාට දැනෙන්නේ මෝටර් සයිකල් එක වාඩනවා වගේ. හැබැයි මේ මෝටර් සයිකල් ergonomics එක දැන මේ ෆ්‍රේම් ඩිසයින් එක හදලා තියෙන්නේ කොටින්ම කිව්වොත් ස්කූටර් ෆ්‍රේම් එකකට මැද්දෙන් බාර් එකක්. ඉතින් මොකද්ද මේ Navi කියන්නේ? Navi කියන්නේ හින්දි වලින් කරුණාවන්ත කියන එක. කොමාරි මේකට හින්දි නම් වැටෙන්නේ මේ බයික් එක ඉස්සලා මැනුෆැක්චර් කරේ වගේම ලෝන්ච් කරේ ඉන්දියාවේ. ඉතින් මේ ජපාන් හොන්ඩා එකට ඉන්දියාවෙන් නැවියක් ආවේ කොහොමද? 1946. සොචිරෝ හොන්ඩා මොඩිෆයි කරපු ඔක්සිලරි එන්ජින් බයික් වලට කොච්චර හොඳට හයි කරාද කිව්වොත් 1947 වෙද්දී හොන්ඩා එකේම එන්ජින් එකක් හදලා මේ බයික් වලට හයි කරලා ඒගොල්ලන්ට මෝටර් සයිකල් එකක් එළියට දාන්න පුළුවන් වෙනවා. ඒ මෝටර් සයිකල් එකේ සාර්ථකත්වය නිසා තමයි 1948 වෙද්දී Honda මෝටර් සයිකල් කම්පැනි එක පටන් ගන්නෙ. මේ පටන් ගන්න පොඩි ජපාන් කම්පැනි එක මෝටර් සයිකල් ඉන්ඩස්ට්‍රි එක පෙරලියක් කරන සලකුණු ඒ දවස්වල ඉඳන් තිබ්බා. මොකද අවුරුදු 10ක් ඇතුළත Honda එකෙන් Isle of Man රේස් කරා වගේම නෝර්ත් ඇමරිකාවල මෝටර් සයිකල් ප්‍රොඩක්ෂන් පටන් ගන්න ඒගොල්ලන්ට පුළුවන් වෙනවා. Honda එකෙන් ඉස්සෙල්ලාම ඉන්දියාවලට මැනුෆැක්චර් කෙනෙක් විදිහට යන්නේ 1984 Hero Honda කියන joint venture එකකින්. ඊට පස්සේ Honda එකෙන් 2001 වෙනම manufacturing plant එකක් පටන් ගන්නවා Honda Motorcycle and Scooter India Private Limited කියලා. Honda එකෙන් එදා ඉඳන් අමුතු ආතල් type bike හදන්න ලැජ්ජුනේ නැහැ. ඒකට හොඳ උදාහරණයක් තමයි ඒගොල්ලෝගේ Super Cup. ඉතින් 1960 මුල් ගණන් වල Honda එකෙන් C100 කියලා prototype එකක් හදනවා. පොඩි ළමයින්ට පදින්න හැදුවා ටෙස්ටිං වලදී බයික් එක ලොකු අය ගෙනොත් හොඳ ප්‍රතිචාරයක් ආපු නිසා Honda එකෙන් 1960 ගණන් වලම රිලීස් කරනවා Honda Z සහ Honda CZ එන සීරීස් එක. මේක කොච්චර සාර්ථකද කියනනම් Honda එකේ මේ Z සීරීස් එක දශක 6කට කිට්ටු වෙන්න නිෂ්පාදනය කරනවා. ඒක නවත්තන්න වෙන්නේ මේ 2017 අලුතෙන් ආපු EU emission regulations එක මේ බයික් එක නිෂ්පාදනය කරන්න අමාරු නිසා. ඒත් Honda එකෙන් C series එක නවත්තන්නයි ඒ පොඩි ආතල් බයික් වල සාර්ථකත්වය ආයි අල්ලගන්නයිද කොහෙද අලුත් මිනි මොටෝ බයික්ස් ටිකක් ලෝන්ච් කරන්නේ. 2017 Z series එක නවත්තන්න කලින් 2013 Honda Grom එකයි 2016 Honda Navi එකයි ඊට පස්සේ 2018 Honda Monkey කියන මිනි මොටෝ ස්ටයිල් බයික් ටික ඉන්ට්‍රොඩියුස් කරලා දෙනවා. Grom එකයි Navi එකයි ගොඩාක්ම එක වගේ. හැබැයි මේකට බේබි Grom එකක් කියන්න බෑ මොකද Navi එකේ Grom එක වල පොඩි එන්ජින් එක විතරයි. ඒකේ ergonomics අතිරුයි, ඒකේ looks අතිරුයි, ඒකේ size එක අතිරුයි මේ දෙකම ගොඩාක් එක වගේ. හැබැයි chocolate chip කියලා රේසින් cookies කාපු අය දන්නවා එකම පෙනුම තිබ්බ පළියට එකම දේ වෙන්නේ නැහැ කියලා. මෙහෙමයි මේ Navi එක ගැන සර්ච් කරලා බලන්න එක නම් වාගේ ජොබ් එක. හැබැයි මේක බඳලා බලන්න එක මගේ ජොබ්. මේක
අමුතුම රයිඩින් එක්ස්පීරියන්ස්. මගේ අත් දෙකයි කකුල් දෙකයි කියන්නේ මම ඉන්නේ බයික් එක කියලා. හැබැයි මේ throttle එක ඇරියාම දැනෙන්නේ ස්කූටර් එක යනවා කියලා. low and top අඩු throttle එකත් එක්ක සෙල්ලම් කරන්න පුළුවන් ගැස්සෙන්නේ පැත්තෙන්නේ නැති. power delivery එකයි gear දාන්න ඕනේ නැති එකයි නිසා මේක foot cycle එකක් පදින්න පුළුවන් ඕනම කෙනෙක්ට පදින්න පුළුවන්. එහෙම බැරි කෙනෙකුට මේක බය නැතුව වටන්න පුළුවන්. මොකද මේ කිලෝග්‍රෑම් 100ක් විතර. ලීටරයට කිලෝමීටර් 35ක සහ 55ක් අතර full consumption එක ඔයාට මේ බයික් එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට මේ 3.5 ලීටර් ටැංකියට full tank එකක් ගහලා කිලෝමීටර් 122ක් සහ 175ක් අතර උපරිම range එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. මේකේ පොඩි size එක නිසා පොඩි steering radius එකක් වගේම පාස් කරන්නයි traffic එකේ අස්සෙන් යන්නයි හරිම ලේසි. ට්‍රැෆික් එකේ රින්ගන්නේ නැති වුණත් මේකේ ක්ලච් බැලන්ස් කරන්න ඕනේ නැති නිසා මේකේ ලෝ ස්පීඩ් යන්න වගේම නවත්ත යන්නත් හරිම ලේසි. මේකේ ප්‍රැක්ටිකල් වගේම ෆන් පැත්තකුත් තියෙනවා. ඔයාට හොඳට ඉඩකඩ තියෙනවා. මොකද මේකේ මේ පැයට කිලෝමීටර් 81ක টොප් ස්පීඩ් එක අල්ලන්න නම් ඔයාට හොඳ දිග පාරක් ඕනේ. හැබැයි ඉතින් Navi එකේ ෆන් එකක් ගන්න නම් ඔයාට ෆාස්ට් යන්න ඕනේ නැහැ. මොකද මේ බයික් එකේ පාර්ට්ස් ගණන් අඩු නිසා වගේම බරත් අඩු නිසා ගොඩක් අය මේ බයික් එකෙන් ස්ටන්ට්ස් ඉගෙන ගන්න වගේම පර්ෆෝම් කරන්නත් Honda Navi එක පාවිච්චි කරනවා. මේ Navi එකේ අපි හිතන්න නැති පොඩි සර්ප්‍රයිසින් ෆීචර්ස් ටිකකුත් තියෙනවා. බයික් එක පොඩි වුණාට මං වගේ ලොකු රයිඩර් කෙනෙක් එක්ක පිටිපස්සේ තව පිලියන් කෙනෙක්වත් නැගලා අපි දෙන්නටම කම්ෆර්ටබල් යන්න එකේ සීට් එකට ඉඩ තියෙනවා. අනිත් බයික් වගේ ගියර් එකේ නවත්තලා යන්න බැරි නිසා මේකට ඒ වෙනකොට බ්‍රේක් ලොක් එකක් දීලා තියෙනවා. මේකේ අන්ඩර් සීට් කැබින් එක නැති වුණාට අන්ඩර් ද ටැන්ක් ස්ටෝරේජ් හිලක් දීලා තියෙනවා. මේ හිල කැබින් එකක් කරන්න ඕන නම් ඔයාට මේකට එන බොක්ස් එකක් වෙනමම ගන්න වෙනවා. මේ බොක්ස් එක විතරක් නෙමෙයි. මේගොල්ලෝගේ Navi එකට ඇක්සසරිස් තාක් ගන්න පුළුවන්. ඔයාට ඔයාගේ Navi එක එලින්ම ඔයාගේම Navi එක විතර මොඩිෆයි කරගන්න පුළුවන් කම්පැනි පාර්ට්ස් වලින් විතරක්. මේ තියෙන මම මේ බයික් එක ගැන නෝටිස් කරපු දේවල් කීපයක්. මේ Honda Navi එකේ ගොඩක් ප්‍රශ්නයක් තමයි මේ ප්ලාස්ටික් කවර් එක ඉක්මනට ඩිග්‍රේඩ් වෙනවා. මේක මේ බයික් එක විතර නෙමෙයි ගොඩාක් Honda Navi වල එන ප්‍රශ්නයක්. ඒකින්ද ඒ ගොඩක් ඔලුව තියෙනවා. මේකේ හැම ප්ලාස්ටික් පාර්ට් එකක්ම පොතු ගියේ නැති වුණාට මේක මේ ස්විච් පැනල්ස් එක මේ ඉක්මනට පරණ පාට වෙනවා වගේම මේ මීටර වගේ ඒවා ටක් ගාලා වැඩ කරන්නේ නැතුව යනවා. මේකේ ඉස්සරහා සහ පිටිපස්සේ දෙකේම එන්නේ ඩ්‍රම් බ්‍රේක්ස්. මේ කිලෝග්‍රෑම් 100 බයික් එකයි රයිඩ් එකේ බරයි මේ බ්‍රේකින් එක සාමාන්‍ය නවත්ත ගන්න පුළුවන් වුණාට මේක බිගිනර්ස්ලට එම් කරන මෝටර්සයිකල් එකක් නිසා ඉස්සරහටවත් අඩුම ගානේ ඩිස්ක් බ්‍රේක් එකක් ආවනම් තමයි හොඳ. ඒගොල්ලෝ මේකට කොම්බි බ්‍රේක් කියලා ඉස්සරහ බ්‍රේක් එක ගැව්වම අනිවාර්යෙන් පිටිපස්ස බ්‍රේක් එක වදින සිස්ටම් එකක් දීලා තිනවා ABS සිස්ටම් එකක් වෙනුවට. ඒකේ ABS සිස්ටම් එකක් තරම්ම සාර්ථක නැති වුණාට කිසිම බ්‍රේක් ඇසිස්ට් සිස්ටම් එකක් නැතුව තියෙනවට වඩා හොඳයි. ඒත් මේ දේවල් ඔක්කොටම වඩා වැදගත් දෙයක් මම නෝටිස් කරා. Riyasewana එකේ normal condition dio එකයි top condition Navi එක බැලුවාම Navi එක අපේ කොල්ලෝ කෙල්ලෝ ගන්න ඇයි කියන එක ආයේ නිකම්ම පේනවා. මෙහෙමයි. Honda Navi එක perfect bike එකක් නෙමෙයි. මේක හැමෝටම හරියන bike එකක් නෙමෙයි. හැබැයි ඔයා first time නම් bike එකක් ගන්න. ඔයා first time නම් bike එකක් ride කරන්න. ඔයා මේ learners එක අරන් නැත්නම් learners permit එක අරන් එළියට bike පදින කොල්ලෙක් නම් මේක perfect bike එකක්. පාරේ bike පදින්න ඉගෙන ගන්නයි ඔයාට ඕන සාමාන්‍ය fun එක ගන්න හැම දෙයකම හරියන perfect beginner motorcycle එකක් නේ. මොකද හැමෝටම උඩ set වෙන්නේ නැහැ. එහෙනම් see you in the next video.